එක ඔයිල් චේන්ජ් කරගන්න ආකාරය. කොහොමද ඔයිල් චේන්ජ් කරගන්නේ කියලා. ඇත්තටම මේ වීඩියෝ එක කරන්නේ මම දන්න අයට දැනගන්න නෙමෙයි නොදන්න අයට දැනගන්න. දන්න අය ගොඩක් ඇති, නොදන්න අය ටික දෙනෙක් ඇති. ඒක හින්දා මේකේ දැන් ඇත්තටම කම්ප්‍රෙසර් එක මේ જાතිය කම්ප්‍රෙසර් එක නම් ඔයිල් අයින් කරගන්නේ සක්ෂන් එක පැත්තෙන් අනිත් පැත්ත කම්ප්‍රෙසර් එක හරවලා මේ ආකාරයට ඔයිල් මාරු කරගන්න ඕනේ. නැත්තම් ලොකු කම්ප්‍රෙසර් වල නම් ඒවැ කෙලින්ම තියෙන සයිඩ් ග්ලාස් එක ඒකෙන් අපිට මාරු කරගන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට මේ සයිඩ් ග්ලාස් එක අනිත් පැත්තේ තියෙන චෙට් නට් එකක් ඒක ගලවලා අපිට ඔයිල් මාරු කරලා ඒ ප්‍රමාණය බලලා අපිට නැවතත් අලුතෙන් ඔයිල් ඇතුළත් කරගන්න පුළුවන් ඒවට. මේවට නම් මේ ආකාරයට තමයි කරගන්න වෙන්නේ. මේ කම්ප්‍රෙසර් එකේ නම් සයිඩ් ග්ලාස් එකක් තියෙනවා. දැන් සමහර ඒවා සයිඩ් ග්ලාස් උත් නැහැ. සයිඩ් ග්ලාස් එකක් නැති එකක් නම් අපි ගන්න ඔයිල් ප්‍රමාණය කොච්චරද කියලා අපි යම්කිසි එකකින් මැනගෙන ඊට වැඩිය පොඩ්ඩක් වැඩි වෙන්න දාගන්න වෙනවා. කොච්චරක් තිබ්බද කියලා බලලා. සයිඩ් ග්ලාස් එක තියෙනවා නම් හරියටම සෙන්ටර් එකට දාගත්තාම හරි. එතකොට මේ කම්ප්‍රෙසර් එක මම කියලා දෙන්නම් ඔයිල් මාරු කරගැනීමේදී අපිට තියෙන වාසිය මොකක්ද කියලාත් මම කියලා දෙන්නම්. ඇත්තටම මේ කම්ප්‍රෙසර් එකකට දෙකකට විතර සැරයක් ඔයිල් මාරු කරගත්තොත් අපිට පුළුවන් මේ කම්ප්‍රෙසර් එකක් අවුරුදු 15ක් 10ක් දුවන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. මොකද මේ ඔයිල් thickness එක වැඩි වුණාම ඝනකම ගතිය වැඩි වුණාට පස්සේ කම්ප්‍රෙසර් එකේ පිස්ටන් දුවන්නේ ටිකක් අමාරුයි. ඒ හරහා වයින්ඩින් එක රත් වීමක් වෙලා වයින්ඩින් එක සවුත් වෙනවා. ඊට පස්සේ කම්ප්‍රෙසර් එක අයින් කරන්න වෙනවා අපිට. මොකද අපේ ලංකාවේ නම් ගොඩක් ලංකාවේ කියන්නේ ගල්ෆ් රටවල ගොඩක් අඩුයි මේ කම්ප්‍රෙසර් එකක් ගලවලා නැවතත් වයින්ඩින් එක හදලා දාන තාක්ෂණය අඩුයි. යුරෝප් රට නම් ගොඩක් ඔය කම්ප්‍රෙසර් එක කෙලින්ම උඩින් ගලවලා ඉවරලා නැවතත් වයින්ඩින් එක අලුතෙන් හදලා දාන ඒවා තියෙනවා. අපේ රටවල නම් අඩුයි. සමහර අය ඒත් මම දැකලා තියෙන කරන කට්ටිය එච්චර සාර්ථකම නැහැ. ඉතින් ඒ වගේම දැන් අපි ඔයිල් අයින් කරගෙන ඉවරයි. දැන් නැවතත් අලුත් ඔයිල් දාන්න හදන්නේ සක්ෂන් එක පැත්තෙන් ඔයාලට පේන විදිහ දාන ආකාරය. එතකොට මේ ඔයිල් මාරු කරාම මේකේ ඔයිල් මාරු කරන්නේ නැති වුනහම තව දෙයක් තමයි යට මේකේ කොපර් කෑලි අර එහෙම ගිහිල්ලා පොඩි පොඩි කෑලි හිටලා තියෙනවා. ඒවා සමහර ඒවා නම් මැග්නටික් කෑල්ලක් දාලා තියෙනවා. කාන්දම් කෑල්ලක් ඒක තියෙනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකෙන් අල්ලගෙන ඉන්නවා. මේ නැත්තම් මේ කෑලි ඇවිල්ලා ඩිස්චාර්ජ් එක පැත්තෙන් දුන්නට වැඩක් නැහැ. සක්ෂන් එක පැත්ත හිර වෙනවා. ඊට පස්සේ සක්ෂන් එක පැත්ත අපි ප්‍රෙෂර් ගේජ් එක දාලා බැලුවොත් ඒකේ අඩුයි සක්ෂන් ප්‍රෙෂර් එක. ඒ අඩු වෙන්න හේතුව ඒත් මේ ඔයිල් thickness එක වැඩි වුණාම ඝනකම ගතිය වැඩි වුණාට පස්සේ කම්ප්‍රෙසර් එකේ පිස්ටන් දුවන්නේ ටිකක් අමාරුයි. ඒ හරහා වයින්ඩින් එක රත් වීමක් වෙලා වයින්ඩින් එක සවුත් වෙනවා. ඊට පස්සේ කම්ප්‍රෙසර් එක අයින් කරන්න වෙනවා අපිට. යුරෝප් රට නම් ගොඩක් ඔය කම්ප්‍රෙසර් එක කෙලින්ම උඩින් ගලවලා ඉවරලා නැවතත් වයින්ඩින් එක අලුතෙන් හදලා දාන ඒවා තියෙනවා. අපේ රටවල නම් අඩුයි. සමහර අය ඒත් මම දැකලා තියෙන කරන කට්ටිය එච්චර සාර්ථකම නැහැ. ඉතින් ඒ වගේම දැන් අපි ඔයිල් අයින් කරගෙන ඉවරයි. දැන් නැවතත් අලුත් ඔයිල් දාන්න හදන්නේ. සක්ෂන් එක පැත්තෙන් ඔයාලට පේන විදිහ දාන ආකාරය. එතකොට මේකේ ඔයිල් මාරු කරන්නේ නැති වුනහම තව දෙයක් තමයි යට මේකේ කොපර් කෑලි අර එහෙම ගිහිල්ලා පොඩි පොඩි කෑලි හිටලා තියෙනවා. ඒවා සමහර ඒවා නම් මැග්නටික් කෑල්ලක් දාලා තියෙනවා. කාන්දම් කෑල්ලක් ඒක තියෙනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකෙන් අල්ලගෙන ඉන්නවා. මේ නැත්තම් මේ කෑලි ඇවිල්ලා ඩිස්චාර්ජ් එක පැත්තෙන් දුන්නට වැඩක් නැහැ. සක්ෂන් එක පැත්ත හිර වෙනවා. ඊට පස්සේ සක්ෂන් එක පැත්තේ අපි ප්‍රෙෂර් ගේජ් එක දාලා බැලුවොත් ඒකේ අඩුයි සක්ෂන් ප්‍රෙෂර් එක. ඒ අඩු වෙන්න හේතුව ඒත් ඒ ඔය ප්‍රශ්න වෙනවා. ඒතකොට ඔයිල් අයින් කරගත්තට පස්සේ ඒ කෑලි එළියට යන හින්දා ඒකත් කම්ප්‍රෙසර් එක හොඳ තත්ත්වයකින් දුවන්න පුළුවන්. එතකොට මේ තියෙන සයිඩ් ග්ලාස් එක මෙතන මේ සෙන්ටර් එකට දැම්මම හරි සෙන්ටර් එකට කියන්නේ චුට්ටක් වැඩි වෙන්න දාන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක ටික දවසක් යනකොට අඩු වෙනවා රත් වෙලා ඔයිල් වල. කම්ප්‍රෙසර් එකේ අල්පවැත්ම වැඩි වෙන්න තමයි අපි මේ ඔයිල් මාරු කර ගැනීමක් කරන්නේ. ඔයිල් මාරු කරනවා නම් හොඳයි ඇත්තටම කම්ප්‍රෙසර් වල. ඊට පස්සේ මෙන්න මේ කැලිබරේට් එකෙන් ඔයාලට බලා ගන්නත් පුළුවන් ඔයිල් කොච්චරක් ඕනද කියලා. ගොඩක් ඒවා එතන ගහලා තියෙනවා ඔයිල් වර්ගයේ නමත් මෙතන තියෙනවා. ඊට අමතර මේ කැලිබරේට් එකේ ගහලා තියෙනවා මේකේ සම්පූර්ණම ඔයිල් ජාතිය ඔයිල් කොච්චරක් ඕනද ඒ ඔක්කොම ජාති ඒකේ තියෙනවා. ඒක ඔයාලා දන්නවා ඇති. මේ වැඩ කරන කට්ටිය දන්නවා. ඉතින් ඔක අමුතුවෙන්ම කියලා දෙන්න දෙයක්වත් නෙමෙයි. ඒ වගේ දැන් ඔන්න අපි ඔයිල් මාරු කරගෙන අවසානයේ ඔයාලට පේනවා මේ සෙන්ටර් එකේ තියෙනවා මේ ඔයිල් අපි දැන් දාලා තියෙන ප්‍රමාණය.
ලොකුවට කියලා දෙන්න දෙයක් නැහැ මේ වීඩියෝ එකේ. ඇත්තටම බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන අදහසින් සුබ දවසක්.